අද අපි රසමරස බිස්කට් එකක් හදන හැටි ඉගෙන ගමු. චොක්ලට් නට්ස් එකතු කරලා හදන හින්දා මම මේකට නම දැම්මා චොකෝනට් බිස්කට් කියලා. පැණි රස කන්න කැමති අය ඉන්නවා නම් අනිවාර්යෙන් මේ බිස්කට් එකට ගොඩක් කැමති වෙයි. මොකද මේක හරිම රස පැණි රස තියෙන ගොඩක් රස බිස්කට් එකක්. ඉතින් වැඩි වෙලාවක් යන්නේ නැතුව හරිම ඉක්මනින් පහසුවෙන් හදා ගන්න පුළුවන් එකක් මේක. එහෙනම් මම මේක හදාගෙන යන අතරතුරදී ඔයාලට පෙන්වන්නම් අවශ්‍ය කරන දේවල්. ඒත් එක්කම description box එකෙත් මම දාන්නම් ඕන කරන දේවල් මොනවද කියලා. මුලින්ම මේ විදිහේ පිරිසිදු භාජනයක් අරගෙන හොඳට පිටි වෙන්න කුඩු කරගත්ත සීනි ග්‍රෑම් 100ක් එකතු කරගන්නවා. ඒත් එක්කම පාන් පිටි ග්‍රෑම් 60ක් උණු කරපු නැවුම් කිරි මිලිලීටර් 100ක් එකතු කරගෙන මේ විදිහට විස්ක් එකකින් හොඳට මේ තුනම එකට කලවම් කරගන්නවා. කලවම් කරගත්තට පස්සේ ලුණු තේ හැඳි එකක් එකතු කරගන්න. ඒකට මම බිත්තර කහමදයක් එකතු කරගන්නවා. virgin coconut oil ග්‍රෑම් 20ක් එකතු කරගන්නවා. ඒත් එක්කම කොකෝ පවුඩර් ග්‍රෑම් 25ක් සහ බේකින් පවුඩර් ග්‍රෑම් 8ක් ඕන කරනවා. ඒ සියල්ල එකතු කරලා ආපහු විස්ක් එකෙන් මේ විදිහට හොඳට ඒ සියල්ල එකට මිශ්‍ර වෙනකල් කලවම් කරගන්න. මුලින් ගත්ත පාන් පිටි 60ට අමතරව තවත් පාන් පිටි ග්‍රෑම් 130ක් අපිට ඕන කරනවා. ඒ 30 මේ විදිහට පෙනේරයක් ආධාරයෙන් හලලා තමයි අපි මේ මිශ්‍රණයට එකතු කරගන්නේ. පිටි ටික එකතු කරගත්තට පස්සේ ආපහු මේ ටික හොඳට මිශ්‍ර කරගන්න ඕන. ඒකට ස්පැචුවල එකක් හරි ලී හැන්දක් හරි භාවිතා කරන්න පුළුවන් ඔයාලට. පිටි ටික ඔක්කොම කලවම් කරගත්තට පස්සේ මේ වගේ ඝනකමට තමයි ඔයාලට මේ මිශ්‍රණය දකින්න පුළුවන් වෙන්නේ. දැන් මම මේ හදාගත්ත මිශ්‍රණය මේ වගේ ලෑල්ලක් උඩ තියලා තුනී කරගන්න හදන්නේ. ඒකට ලෑල්ලට උඩින් හොඳට පිටි ටිකක් දාගන්න. ඊට පස්සේ මේ හදාගත්ත මිශ්‍රණය ඒක උඩින් දාගන්න. ඊට පස්සේ ඒක උඩිනුත් ආපහු අර විදිහටම පිටි ටිකක් පෙනේරයක් ආධාරයෙන් හලා ගන්න. ඒ විදිහට මම ලෑල්ල උඩට සහ මේ වගේ මිශ්‍රණය උඩට පිටි එකතු කරගන්න හේතුව මේ මිශ්‍රණය චුට්ටක් ඇලෙන ගතියක් තියෙනවා. මොකද අපි කිරිත් එකතු කරගත්ත නිසා. ඉතින් ඒ ගතිය නැති කරගන්න සහ අපි මේ රෝලින් පින් එකෙන් මෙහෙම තුනී කරද්දී ඇලෙන ගතිය නැති කරගන්න තමයි මම පිටි එකතු කරගත්තේ. එතකොට හරිම පහසුවෙන් මේ විදිහට තුනී කරගන්න පුළුවන්. මේ විදිහට මම සම්පූර්ණ මිශ්‍රණයම තුනී කරගත්තා. දැන් ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා කැමති විදිහට මේකෙන් හැඩ ටික කපා ගන්න. බිස්කට් වල හැඩ කොහමද ඔයාලට කැමති ඒ විදිහට කපා ගන්න පුළුවන්. මම අඩ සඳක හැඩයකට තමයි කපා ගන්නෙ. ඒකට මේ විදිහේ රවුම් අච්චුවක් තිබ්බහම හරිම ලේසියෙන් කපා ගන්න පුළුවන්. oven එක සෙල්සියස් අංශක 180ට දාලා මේ ටික විනාඩි 8ක් බේක් කරගන්න. මේ තියෙන විනාඩි 8කට පස්සේ කොහොමද බිස්කට් එක තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට කැමති නම් මේ විදිහටම උනත් කැමට ගන්න පුළුවන්. හැබැයි මම මේක තව ටිකක් රසවත් කරගන්න චොක්ලට් ටිකක් මේක උඩින් දවට ගන්න තමයි හදන්නේ. ඒකට මේ විදිහට ඩබල් බොයිල් ක්‍රමයට චොක්ලට් ටික දිය කරගන්න ඕන. ඒකට මේ විදිහට නටන උණු වතුර එකක් උඩින් පිරිසිදු බෝල් එකක් තියලා ඒකට චොක්ලට් ග්‍රෑම් 200ක් එකතු කරගන්න. විනාඩි 2-3ක් යනකොට චොක්ලට් ටික මේ විදිහට හොඳට දිය කරගන්න පුළුවන්. දැන් ඉතින් බිස්කට් එක තව ටිකක් රස කරගන්න මම මේ විදිහට ආමන්ඩ්ස් ටිකක් චූටියට කපලා එකතු කරගන්නවා. ඔයාලට ආමන්ඩ්ස් ඕනේ නැහැ. පීනට් හරි කජු හරි ඕන දෙයක් චූටියට කපලා එකතු කරගන්න. එතකොට බිස්කට් එකත් එක්ක චොක්ලට් නට්ස් හැපෙද්දි ගොඩක් රසයි. ඉතින් මේ විදිහට දැන් එකින් එක අරගෙන මේ චොක්ලට් වල දවටගෙන වෙනම ට්‍රේ එකක තියාගන්න. ඉතින් මම මේ කියපු ප්‍රමාණ වලින් මට පුළුවන් වුණා බිස්කට් 50ක් හදාගන්න. ඒ විදිහට චොක්ලට් වල දවටගත්ත බිස්කට් ටික ෆ්‍රිජ් එකේ විනාඩි 15ක් තියලා හොඳට සෙට් වුණාට පස්සේ ඔයාලට පුළුවන් කෑමට ගන්න. මේ විදිහට තමයි අවසානයේට අපේ බිස්කට් ටික හදාගත්තට පස්සේ තියෙන්නේ. ඉතින් මේ ටික දැන් හොඳට සෙට් වෙලා තියෙන ෆ්‍රිජ් එකේ දාලානේ මම ගත්තේ. ඉතින් හරිම පහසුවෙන් හදාගන්න පුළුවන් කියලා ඔයාලට තේරෙන්නේ නැති වීඩියෝ එක බලද්දී. ඉතින් පහසුව විතරක් නෙමෙයි ගොඩක් රසයි. චූටි බබාලා ඉන්නවා නම් එයාලත් ගොඩක් ආස වෙයි. ඒ විතරක් නෙමෙයි පැණි රස කන්න කැමති අය ඉන්නවා නම්
අනිවාර්යෙන් මේ රෙසිපි එක හදලා බලන්න. ගොඩක් රසයි. ඔයාලා ගොඩක් ආස වෙයි. එහෙනම් ඉතින් නැවතත් මේ විදිහේ රසම රස කෑමක් කරන් මම ඉදිරියේදීත් එන්නම්. මතක ඇතුව මගේ channel එකත් subscribe කරලා තියාගන්න. ඔයාලට සුබ දවසක්.